සිරු දිනටම සුබ දවසක් වේවා. මේක නම් අලුත් YouTube channel එකක්. මම මේකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ වෙනකොට ගොඩක් කතා වෙනවා ඉන්ටර්නෙට් එකෙන් කොහොමද සල්ලි උපයා ගන්න විදිය ගැන. මේකට ඉතින් සාර්ථකකම ගොඩක් තියෙනවා. AdSense ගන්න පුළුවන්, එතකොට Fiverr ගන්න පුළුවන්, එතකොට drop shipping, drop servicing, ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේකේ බිගින කෙනෙක් විදිහට සමහරට ඇඩ් කලික් කරන කට්ටිය ඇති. එතකොට වීඩියෝ බලලා යම් කිසි මුදලක් උපයා ගන්න කට්ටිය ඇති. මේක ගොඩක් දේවල් තියෙනවා. මුලින්ම අපි ඇඩ්සෙන් ගැනවත් ඇඩ් මොබ් ගැනවත් Fiverr ගැනවත් කියන්න ගියොත් ගොඩක් කට්ටිය ටික තේරෙන්නේ නැතුව. ඉතින් ඒ වගේම ඒ වගේ දෙයක් කරන්න යම් කිසි මුදලක් උපයාගෙන තියෙන්න ඕනේ. ඒක නැතුව ඒකට යොමු වෙන්න පොඩ්ඩක් අමාරුයි. ඉතින් මං හිතුවා ඇඩ්සෙන් හරි මොබ් හරි Fiverr හරි ඩ්‍රොප් ෂිපින් හරි දෙකට යන්න කලින් මුලින්ම යම්කිසි මුදලක් උපයා ගන්න විදිහක් ගැන කියලා දෙන්න. මත් අර ඇඩ්සෙන් හරි ඇඩ් මොබ් හරි එතැනට යනකම්ම යනවා. එනට මුලින්ම බිගින කෙනෙක් විදිහට කිසි මුදලක් උපයා ගන්න උදව්වක් විදිහට තම ම YouTube channel එක පළවෙනි වීඩියෝටත් කරන්න හිතාගෙනන්නේ. හැම කෙරෙන්ම දන්නවා ගොඩකටද YouTube පාවිච්චි කරන YouTube යම මුදලක් උපයා ගන්න පුළුවන් කියලා දන්නවා. එකන්නේ ලංකාවට වැඩිය USA, කැනඩා, ඔස්ට්‍රේලියා වගේ රටවල්ල ලොකු ගෙවීම් කරන YouTube channel තියෙනවා. ලොකු ගෙවීම් ගන්න පුළුවන් ලංකාවට වැඩිය. ඒවයි ගොඩක් දෙව තින සමහරකට ප්‍රශ්නයක් තියෙනවා YouTube කරන්න YouTube channel එකක් ස්ටාර්ට් කරලා AdSense ඇරගෙන ඇගින් කරන්න ආසාවත් තියෙන නට සමහරකට තියෙනවා තමන්ට කියලා අයිඩිය එකක් නෑ, තමන්ට කියලා කටෙන්යක් හදාගන්න විදිහක් නෑ. ඒවගේ පොඩිපුඩි ප්‍රශ්න දෙයක් තියෙනවා. ඉතින් මම හිතුවා තමන්ගේ කටෙන්න්න ගන්න ඇතුව වෙන කෙනෙක් යෝස් කරපු කටෙන්යක් ක්‍රියේටව විදිහට අපි විසින් එක ක්‍රියේට් කරලා YouTube එක පබ්ලිෂ් කරලා කිසිම ප්‍රශ්නයක් නැතුව අප ඇඩ්සෙන් ගන්න ඇඩ්සෙන් නැරගෙන යම් කිසි මුදලක් උපයා ගන්න. කියන්නේ ලංකාව ඕඩියන්ස එක ටාගට් කරලා නෙමෙයි පිටරට USA, කැනඩා වගේ ඕඩියන්ස් එක ටාගට් කරලා පැසිව් ඉන්කම් එක මේක සම්පූර්ණ පැසිව් නෙවෙයි. යම් කිසි මට්ටමක වැඩ නොකර පිට ආදායමක් උපයා ගන්න විදිහක් තමයි YouTube කියන්නේ. මම ඉතින් පළවෙනි වීඩියෝ එකෙන් මම කියලා දෙන්න හිතුවා එයාගේ කන්ටෙන්ට් එක කොහොමද ක්‍රියේට් කරලා YouTube එකෙන් යම් කිසි මුදලක් උපයා ගන්න විදිහ ගැන. මේකදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගේමින් channel එක. ගේමින් channel එක කොහොමද හදාගන්නේ කියලා. මේක මම part 1 part 2 විදිහට වීඩියෝ part දෙකකින් මම මේ ටියුටෝරියල් එක ඔයාලට දෙන්නම්. මේක මුලින්ම අපි බලමු කොහොමද අපි මේකට කන්ටෙන්ට් ගන්න කොහොමද මොකද්ද කරන්න ඕනේ මේ දේ ගැන. එතකොට අපි හැමෝම දන්නවා නොදන්න කට්ටියත් ඇති ගේම් ප්ලේයර්ස්ලා ඉන්නවා. එතකොට ලංකාවෙත් ගේම් ප්ලේයර්ස්ලා ඉන්නවා, පිටරට ඔය වගේ ගේම් ප්ලේයර්ස්ලා හැමතැනම ඉන්නවා. ඒ වගේම ගොඩක්ම ලොකු කමියුනිටි එකක් තමයි Twitch කියන්නේ. අපිට Google එකේ සර්ච් කරන්න පුළුවන් Twitch කියලා. එතකොට www.twitch.tv කියලා ලින්ක් එකක් තියෙනවා. සයිට් එකට ගිහිල්ලා එතන තියෙනවා වෙන කැටගරි ගොඩකට. බ්‍රවුස් ගියාට පස්සේ අපිට බලන්න පුළුවන් දැනට මේ ප්ලැට්ෆෝම් එකේ තියෙන ගේමින් කැටගරි වල තියෙන ගේම්ස් ටික. Fortnite තියෙනවා, එතකොට Call of Duty, Apex, Dota වගේ හැමෝම දන්නවා ඇති මේ ගේම් ගැන. සමහර කට්ටිය ඇති ගේම් වලට ආසයි, උනට ගේම් හරියට ප්ලේ කරන්න බෑ, ප්‍රෝලා වගේ නෙමේ. මේ වගේ ප්‍රශ්න ඇති. ඉතින් ප්‍රශ්න නැහැ තමයි ගේම් වලට ආස කරනවා නම් මෙතනට අපිට
මෙතන ප්ලේ කරපු කෙනෙක්ගේ වීඩියෝ එකක් අරගෙන අපිට එඩිට් කරලා මේ දේ කරගන්න පුළුවන්. මේක ප්‍රශ්නයක් නැහැ. මම කියනවා මේ ප්ලට්ෆෝර්ම් එකට ගිහිල්ලා තමන්ට පුළුවන් සයින් අප් වෙන්න මේකේ. සයින් අප් කරලා account එකක් හදාගෙන එතනට එන්න. ඉතින් ලෙවල් අපි හිතමු Fortnite. මම දන්න ගේම් එක Call of Duty. Call of Duty වලට. එතන මෙතන තියෙනවා මෙතන views තියෙනවා followers ලා 5.4 million. මේ ගේම් එක හොඳයි ගොඩක් ගොඩක් කට්ටිය දන්න කියන ගේම් එක. තමන්ට කැමති ගේම් එක තමන් අවශ්‍ය කරන ගේම් එකක් මෙතනින් සිලෙක්ට් කරගෙන මම මුලින්ම මේ ගේම් ක්ලිප් ටික ඩවුන්ලෝඩ් කරගන්න හැටි ගැන මම ඔයාලට කියන්න. මෙතන අපි ගියමුකෝ මෙතන වීඩියෝස් තියෙනවා. වීඩියෝස් වලට ගිහිල්ලා මේක නම් ලොකු පැය 9 පැය 1 මේ වගේ ලොකු වීඩියෝ කියන්නේ මල්ටිප්ලේයර් ගේම් එකක්. ගොඩක් කලා ටීම් විදිහට ප්ලේ කරපු වීඩියෝස් තමයි මෙයාලා මේ පබ්ලිෂ් කරලා තියෙන්නේ. මෙයාලගේ හොඳ ගේමර්ස් ළමයා. මෙතන අපිට පුළුවන් වීඩියෝස් වලට ගිහිල්ලා මෙතන ලැන්ග්වේජ් එක අනිවාර්යයෙන් ඉංග්‍රීසි තෝරන්න. අපි USA කැනඩා වගේ රටවල් ටාගට් කරනවා නම් ලැන්ග්වේජ් එක ඉංග්‍රීසි තියෙන්න ඕනේ. එතකොට අපිට මෙතන පුළුවන් highlight මොනවද highlight videos select කරගන්න පුළුවන්. එතකොට මෙතන මේ විදිහට highlight ටික එනවා. يعني වගේ views වැඩි. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් අපි කියමු මේ ක්ලිප් එක මෙතනින් ගියාට පස්සේ highlight නේ අපි ගත්තේ. highlight කියන්නේ සාමාන්‍ය හොඳට ප්ලේ කරලා තියෙන ගේම් එකක්. මේවා බලන්න ගොඩක් ආසයි කට්ටිය. අපි උනත් ගේම් ප්ලේ බලන්න ආසයිනේ. ඉතින් අපිට මේ වගේ ක්ලිප් ටිකක් එකතු කරගන්න පුළුවන්. අපිට මෙතන link එක තියෙනවා. ඉතින් මේක අපි කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ? මේක ඩවුන්ලෝඩ් කරගන්න ක්‍රම කීපයක් තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් Twitch clip downloader. දැන් ක්ලිප් ඩවුන්ලෝඩ් එකට ගියොත් එහෙම අපිට පුළුවන් මෙතන වීඩියෝස් නෙමෙයි. දැන් අපි මේ වීඩියෝ ගන්න ගත්තේ. වීඩියෝ නේ මේකේ පොඩි ක්ලිප් තියෙනවා. දැන් ක්ලිප් වලට ගිහිල්ලා දැන් අතර කලින් විදිහට මේ ඉංග්‍රීසි තෝරලා මෙතන අපි අලුතෙන් පරණ ක්ලිප් නෙමෙයි අලුත් ක්ලිප් ගන්න 24 හරි දවස් 7ක් ඇතුළත හරි දෙන්න පුළුවන්. ඊට මේ වගේ ක්ලිප් ටිකක් උඩ ගන්න පුළුවන්. ඉතින් ඒකේ සාමාන්‍යයෙන් පොඩිම මේ තප්පර ගානක නැතුව තප්පර 30 තප්පර 40 තප්පර 30 මේ වගේ ටයිම් එක පොඩි ප්ලේ කරපු ක්ලිප් ටිකක් අපිට මෙතන මුලින්ම ඔයාලට පුළුවන් නම් මේ විදියට ක්ලිප් ප්ලේ කරලා හොඳ එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. I do know that Dom. වගේ හොඳට ප්ලේ කරලා තියෙන වීඩියෝ ක්ලිප් ටිකක් විදිහට ඩවුන්ලෝඩ් කරගන්න. නැත්නම් ඒවා ඩවුන්ලෝඩ් කරලා පස්සේ තෝරගන්න පුළුවන්. මෙතර ලොකු සයිස් නෑ. මේවා මෙගාබයිට් 20 මෙගාබයිට් 15 ඒ වගේ පොඩි සයිස් තමයි තියෙන්නේ මෙතන. අපි මෙතන ක්ලිප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් මේ ක්ලිප් එක right click කරලා copy link address දීලා අපිට පුළුවන් මේ ඩවුන්ලෝඩ් සර්විස් එක යූස් කරන්න. මෙතන ඩවුන්ලෝඩ් කරගන්න බලමු. copy කරනවා.
හරි මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා. මෙතෙන් ක්ලිප් එක. එතකොට අපිට දැන් මේ මෙතන මේ විදිහට ක්ලිප් ඩවුන්ලෝඩ් කරනවා නම් මේ ඩවුන්ලෝඩ් සර්විස් එක යූස් කරන්න පුළුවන්. නැත්නම් අපිට තව විදිහක් තියෙනවා. මෙයා අපිට පුළුවන් දැන් ඒ ක්ලිප් හැම එකම ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. එහෙම නැත්නම් මේ සයිට් එකට ගිහලා ඒක පොඩ්ඩක් කරදරයි. ලින්ක් එක කොපි කරලා මෙතන දාලා ඩවුන්ලෝඩ් ලින්ක් එක ජෙනරේට් කරන්න ඕනේ. තාම මෙතන එක්ස්ටෙන්ෂන් එකක් තියෙනවා. ඒක යූස් කරොත් නම් ලේසි. clip download 2020 එකම එක්ස්ටෙන්ෂන් එක අපි යූස් කරන්න පුළුවන්. එන සාමාන්‍ය විදිහට ගිහලා add to chrome දීලා add කරගන්න. පොඩ්ඩක් ස්ටෝච් එක පොඩ්ඩක් රිෆ්‍රෙෂ් කරලා හරි මෙන්න මේ විදිහට මෙතන ක්ලිප් එක ඕන ක්ලිප් එකට යටින් මේ එක්ස්ටෙන්ෂන් එකෙන් අපිට දෙනවා ඩවුන්ලෝඩ් බටන් එක. දැන් මෙතන අපි අපිට මේ ක්ලිප් එක ගන්න අපිට පුළුවන් මෙතන ඩවුන්ලෝඩ් ක්ලිප් කියලා දීලා ඒක ඩවුන්ලෝඩ් වෙනවා. හරි දැන් එතකොට අපි මේ ක්ලිප් එකක් ගන්න ඕන නම් මේ විදිහට අපිට ලොකු වීඩියෝ එකක් අරගෙන ටිකක් ලොකු වීඩියෝ එකක් අපිට හදා ගන්න පුළුවන්. මෙතන පැය 9ක පැය 4ක මේ වගේ තියෙනවා වීඩියෝ එක ක්ලික් කරමු. මෙතන අපිට ලින්ක් එක කොපි කරගන්න පුළුවන්. මේ ප්ලගින් එක තියෙනවා. ඊට වඩා මම ගොඩක් ලේසි ක්‍රමයක් තමයි කියන්න හිතාගෙන ඉන්නේ. එතකොට අපිට ගන්න පුළුවන් මේකට වෙනම open source පොඩි software එකක් තියෙනවා. Twitch Bleacher මේක තමයි ඒ software එක. අපිට Google එක search කරාට පස්සේ අපිට GitHub එකකින් මේක ගන්න පුළුවන්. මෙතනින් Google එක search කරලා මේම link එකට ගිහිල්ලා ගන්න පුළුවන්. නැත්නම් මම description එකේ link එක දාන්නම්. ඒ වගේම download file එකකුත් දාන්නම්. ඊට පස්සේ සාමාන්‍ය විදිහට ගිහිල්ලා ඉන්ටර්නෙට් පොඩ්ඩක් ස්ලෝ වගේ. එතකොට මේ Bleacher software එක ඔයාලා download කරගන්න පුළුවන්. එතකොට මේ වගේ open කරොත් මේ විදිහට තමයි මෙතන පල්ලෙහාට යනකොට මෙතන තියෙනවා Twitch Bleacher exe ෆයිල් එකක් තියෙනවා. මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතන මෙගාබයිට් 24ක් වගේ තියෙන්නේ පොඩි ගානක්. මේක අපිට ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මම මේක ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. එතකොට මේක තමයි අපේ software එක. ඒකේ අපිට සර්ච් එක ගන්න පුළුවන්. මෙතන සර්ච් එකට කරමු channel එකේම මේ channel name එක මේ player ගේ වීඩියෝ ටික ඔක්කොම ඔන්න ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මෙතන link එක දීලා. නැත්නම් අපේ වීඩියෝස් වල link එක මෙතන දීලා එහෙම කරගන්න පුළුවන්. දැන් අපි බලමු ටිකක් ලොකු වීඩියෝ එකක් කොහොමද ඒක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. මෙතන URL තෝරලා link එක paste කරන්න. ඒ search දෙන්න. loading
චුටක් වෙලා ගියොත්තේ ආය සච්චකට ගිල්ලා ලින්ක එකෙන් තියෙන සච් දෙ රෙක්මන්ඩ ගන්න පුළුවන් මොනිකන්න එක වගේ ප්‍රශ්න ඇති දන්නේ ඊට පස්සේ ඩවන්ලෝඩ්ඩල්ට ඩවන්ලෝඩ් ගිල්ලා මෙතනින් පොඩි කොල්ටි ගත්තා ගන්න වස් කරන්න පුළුවන් ෆයිල් නම් එක ට කස්ටම ෆයිල් නම් එකක් දෙන්න පුළුවන් මෙතනට ඒගේ අපට වීඩියෝ එක මෙතනම පොක් කරල ගන්න පුළුවන් අපට ඕන තරම ස්ටඩ්ඩෙන් නොනේ පෑකින්න දෙන්න පුළුවන් එතකොට එන්බෙන වෙලාවත් දාන්න පුළුවන්ට සාමන්‍ය පැක් විතර කලිප් එකක් ඔවලොඩ් කරගන්න මේ දෙර දාලා ඩවන්ලෝඩ් දෙන්න පුළුවන් තර අප ඩවන්ලෝඩ් මේ දාල්තින ලොකේෂන් එකට ඩවන්ලෝඩ් එතකොට එතම මේක කරගන්න තියෙන්නේ විඩියට ඩවන්ලෝඩ් කරගන්න තියෙන්නේ දැන් ටිකක් වීඩියෝ ටිකක් වෙලා වැඩි වුණා මම ඊළඟ විඩියෝ එක මේ කොහොමද කොපිරයිට් ඉෂුව නැතුව සවුන්ඩ් ක්ලිප් එකක් යූස් කරලා මේ ක්‍රියේටිව් විදිහට හදාගන්න හැටි ගැන ඔයාලට කියලා දෙන්න මගේ channel එකේ තියෙන content ඔයාලට වැදගත් කියලා හිතනවා නම් මාත් එක්ක දිගටම රැඳී ඉන්න මගේ ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලට දාන්න පුළුවන් ඒ වගේම මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ට බලන්න ෂෙයා එකක් දාන්න ඊළඟ වීඩියෝ එකකින් එතකොට මේ වීඩියෝ එකේ part 2 එකකින් අපි හම්බෙමු සුබ දවසක්